Hello, friends. I am Yuki here. How are you? I am very fine. Okay. අද අපි බලමු ඉංග්‍රීසි කතා කරන්න කෙටි යෙදුම් වලින් පුළුවන්ද? ඔයාලා හිතනවා ඉංග්‍රීසි කතා කරන්න නම් ගොඩාක් දිග එහෙම නැත්නම් හුඟක් ග්‍රැමටිකල් 100%ක් නිවැරදි වාක්‍ය ඕනි කියලා. නමුත් ඉංග්‍රීසි කතා කරද්දී අපි භාවිතා කරන අපට අවශ්‍යම පුංචිම යෙදුම් 30ක් අද මං අරන් ඇවිල්ලා තියෙනවා. Okay, let's go to video. Number 1, listen to me. මට ඇහුම්කන් දෙන්න. මට සවන් දෙන්න. Listen to me. Oh, be quiet. නිශ්ශබ්ද වෙන්න. Be silent. නිශ්ශබ්ද වෙන්න. Listen to me, dear. මට ඇහුම්කන් දෙන්න. Listen to me, children. දරුවනේ මට ඇහුම්කන් දෙන්න. Listen to me, baby. පුතේ මට ඇහුම්කන් දෙන්න. Be seated. Be seated. වාඩි වෙන්න. Sit down කියනකොට ටිකක් විධානාත්මකව කියනවා වගේ. Be seated ටිකක් කාරුණිකව. Be seated. වාඩි වෙන්න. නේද? Okay, next one, number 3. Come and see. ඇවිත් බලන්න. Come and see. ඇවිත් බලන්න. Why are you here? ඇයි ඔයා ඔතන? Come and see it. ඒක ඇවිත් බලන්න. Come and see, baby. ඇවිත් බලන්න පුතේ. Okay, next one, number 4. Just a second. පොඩක් ඉන්න. Just a second. පොඩක් ඉන්න. මේ just භාවිතය බොහෝ වෙලාවට just කියලත් ප්‍රනවුන්ස් කරනවා. just කියලත් ප්‍රනවුන්ස් කරනවා. දෙකම නිවැරදි. ඔයාට ෆැමිලියර් විදිහට කතා කරන්න. Just a second. පොඩක් ඉන්න. Number 5. Come and join. ඇවිත් එකතු වෙන්න. Come and join. ඇවිත් එකතු වෙන්න. Come and join to dance. ඇවිත් නැටුමට එකතු වෙන්න. Come and join with me. මාත් එක්ක ඇවිල්ලා එකතු වෙන්න. නේද? Come and join. Okay. Number 6. You are the best. ඔයා තමයි හොඳම. You are the best. ඔයා තමයි හොඳම. බොහෝ වෙලාවට අපි දරුවෙක්ව එන්කරේජ් කරනවා. එහෙම නැත්නම් අපේ ආදරණීය කෙනෙක් ටිකක් අගය කරාම එතකොට එයා උත්සාහ කරනවා තව ටිකක් වැඩියෙන් වැඩ කරන්න නේද? You are the best. ඔයා තමයි හොඳම. Mention it. ඒක කියන්න. එහෙම නැත්නම් ඒක සඳහන් කරන්න. Mention it. අපිට මේක කියන්න පුළුවන් mention me. මාව සඳහන් කරන්න. දැන් ඔය සෝෂල් මීඩියා වල එහෙම ගොඩාක් දුරට mention කරනවා කියනවා. සඳහන් කරනවා. Number 8. Do yourself. ඔයාම කරන්න. ඔයා විසින් මේක කරන්න. Do yourself. ඔයාම කරන්න. දැන් මේ do භාවිතය අපි කතා කරා do වලින් අපිට කියන්න පුළුවන් වාක්‍ය 10ක්. කලින් වීඩියෝ එකේ ඒකේ ලින්ක් එක තියෙනවා බලන්න. Do yourself. ඔයාම කරන්න. Number 9. It's your choice. ඒ ඔයාගේ කැමැත්ත. It's your choice. ඒ ඔයාගේ කැමැත්ත. Why are you troubling? ඇයි ඔයා කරදරයක වගේ ඉන්නේ? It's your choice. ඒක ඔයාගේ කැමැත්ත. නේද? It's choose you. ඒක ඔයයි තෝරගත්තේ. Well done. Well done. නියමයට කළා. නියමයි. Marvelous. Wow. Well done. නියමයි. නේද? ඒ වගේම මතක් කරනවා don't forget to subscribe me. subscribe කරා යන්න and please like it. like කරන්න. Number 11. Well said. හරියටම කිව්වා. Well said. හරියටම කිව්වා. නේද? That's the point. අන්න හරි. You well said. ඔයා හරියටම කිව්වා. අපිට එහෙම කියන්න පුළුවන්. නේද? නිවැරදි උත්තරයක් දුන්නාම පොයින්ට් එකට කතා කරාම not so bad. වරදක් නැහැ. ඔයා අහනවා මගෙන් how are you Yuki? Yuki කොහොමද ඔයාට කියලා. එතකොට මං කියනවා not so bad. වරදක් නැහැ. I am fine. මං හොඳින් නේද? not so bad. වරදක් නැහැ. 13. Let's do it. අපි කරමු ඒක. Let's do it. අපි කරමු ඒක. ඔයාලා මට කියනවා teacher Yuki I want to speak English well. මට ඕනේ ඉංග්‍රීසි හොඳට කතා කරන්න. Okay. Don't afraid.
let's do it. බය වෙන්න එපා. අපි එක කරමු. 48. Don't go there. එහෙ යන්න එපා. Don't go there. එහෙ යන්න එපා. Be careful, baby. බබා පරිස්සම් වෙන්න. Don't go there. එහෙ යන්න එපා. නේද? Don't go there. එහෙ යන්න එපා. 15. It's my fault. ඒක මගේ වැරැද්ද. It's my fault. ඒක මගේ වැරැද්ද. අපි ගොඩක් වෙලාවට සමාව ඉල්ලනවා. I'm so sorry, it's my fault. ඔයා මට සමා වෙන්න. ඒක මගේ වැරැද්ද. Don't worry, it's my fault. කනගාටු වෙන්න එපා. ඒක මගේ වැරැද්ද. It's dangerous. ඒක භයානකයි. It's dangerous. ඒක භයානකයි. මේ ඉට්ස් භාවිතය අපි කලින් කතා කරලා තියෙනවා. මගේ ක්ලාස් වල දරුවෝ දන්නවා අපි ඉට්ස් භාවිතය කලින් කතා කරනවා. ටියුට් එකකින් කතා කරා. Okay. Number 17. Don't mention. සඳහන් කරන්න එපා. උලුප්පල දක්වන්න එපා. mention it කිව්වා. සඳහන් කරන්න. don't mention සඳහන් කරන්න එපා. don't mention me. මාව mention කරන්න එපා. මාව සඳහන් කරන්න එපා. don't mention it. ඒක සඳහන් කරන්න එපා. I am grateful. මං කෘතඥ වෙනවා. මං ස්තුතිවන්ත වෙනවා. I am grateful. thank you කියන්න. ටිකක් polite විදිහට ටිකක් දැනෙන්න thank you කියන්න තව ක්‍රමයක් තමයි I am grateful. මම ස්තුතිවන්ත වෙනවා. නේද? as I know. මන් දන්න විදිහට. දැන් මේ as I know කියන්නේ ප්‍රේස් එකක්. මේක අපට වාක්‍ය තව ටිකක් ඉස්සරහට කරන්න පුළුවන්. as I know මන් දන්න විදිහට he is a teacher. එයා ගුරුවරයෙක්. as I know මන් දන්න විදිහට he is a doctor. එයා ඩොක්ටර් කෙනෙක්. That's the point. අන්න හරි. නේද? That's the point. අන්න හරි. You well said. ඔය හරියටම කිව්වා. That's the point. අන්න හරි. Okay. මං කියනවා don't forget like and share. Okay. 21. It's my pleasure. ඒක මගේ සතුට. ඒක මගේ හදවතින්ම දැනෙන සතුට. ඔයාලා මට කියනවා Yuki you are the best. You are the best teacher for me. ඔයාලා තමයි මගේ හොඳම ගුරුවරිය කියලා. ඔයාලා මට කමෙන්ට් කරාම මං කියනවා it's my pleasure. ඒක මගේ සතුට. I'm tired up. මට මහන්සි. I'm tired up. මට මහන්සි. මේ tired up කියන්නේ මෙතන මොනවද අපි මේකට කියන්නේ phrasal verb එකක් tired up. මට මහන්සි I'm tired කියන්නත් පුළුවන් නේද? Okay. 23. Good going. හොඳින් සිද්ධ වෙනවා. Good going. හොඳින් සිද්ධ වෙනවා. How about your exam? කොහොමද ඔයාගේ exam එක? ප්‍රශ්නයක් නෑ. ඒක හොඳින් සිද්ධ වෙනවා. Good going. Okay. Next one. Exactly right. Exactly right. අන්න හරි. That's point කියන එකට exactly right. දන්නව නේද ඔයා? Exactly right. අන්න හරි. නේද? Okay. 25. Try to understand me. මාව තේරුම් ගන්න උත්සාහ කරන්න. Try to understand me. මාව තේරුම් ගන්න උත්සාහ කරන්න. Why are you worrying? Why are you crying? ඇයි අඬන්නේ? Try to understand me. මාව තේරුම් ගන්න උත්සාහ කරන්න. Okay, 26. It's not practical. ඒක ප්‍රායෝගික නැහැ. It's not practical. ඒක ප්‍රායෝගික නැහැ. නේද අපි කියනවා මොන හරි දෙයකදී ඒක කොහොමද කරන්නේ? How can I do it? It's not practical. ඒක කොහොමද කරන්නේ boss? ඔයා ඔය කියන දේ කොහොමද කරන්නේ? It's not practical. ඒක ප්‍රායෝගික නැහැ. Hold tightly. තදින් අල්ලගන්න. Hold tightly. තදින් අල්ලගන්න. Hold tightly me. මාව තදින් අල්ලගන්න. 28. I feel you. මට ඔයාව තේරෙනවා. I feel you. මට ඔයාව දැනෙනවා. මට ඔයාව තේරෙනවා. I felt you. මට ඔයාව දැනුණා. feel කියන එකේ past tense එක felt. I felt you. මට ඔයාව දැනුණා. I feel you. මට ඔයාව තේරෙනවා. Okay. 29. Go forward. ඉස්සරහට යන්න. Go forward. ඉස්සරහට යන්න.
නේද? දැන් බස් එකකදී වුණත් අපිට දැන් එහෙම අවස්ථාවකදී වුණත් go forward පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මොකක් හරි කතාවකදී මොන හරි දෙයකදී ඉස්සරහට කියන්න කියන එකත් go forward කියන්න පුළුවන්. That's all. එච්චරයි. නේද? That's all. එච්චරයි. ටිකක් වේගෙන් ගියා අද වීඩියෝ එක. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා කෙටියෙන් ඉංග්‍රීසි කතා කරන්න වාක්‍ය 30ම හරි ලස්සනට ඉගෙන ගන්න ඇති කියලා. Okay? How about today video? අද වීඩියෝ එක කොහමද? ඉතින් මම මතක් කරනවා ඔබ මේ දකින්නේ Learn with Yuki අපේ channel එක හරහා වයස අවුරුදු 3ට වැඩි දරුවන් සඳහා අපි ඔබට ලබා දෙන per school package එක. ඉතින් මේ ප්‍රීස්කෝල් පැකේජ් එක ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මගේ WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න. මිල ගණන් සියලුම දේවල් ඔයාලට ලැබෙනවා WhatsApp මැසේජ් එකක් හරහා. ඉතින් මම සමාව ඉල්ලනවා දැන් සතියක් විතර මගෙන් පැකේජ් ඕඩර් කරපු අයට පුංචි අතපසුවීමක් මත සතියක් තුළ මට තැපැල් කරන්න බැරි වුණා. ඉතින් ඒ දේවලුත් මේ වෙනකොට තැපැල් කරලා තියෙන ඉල්ලපු අයට. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පල්හැන් කමෙන්ට් කරන්න. Don't forget comment me and don't forget like and share. Thank you for watching. Okay, bye bye my friends. Please subscribe me. Okay.